ඒ වගේම අවුරුදු මාස 8ක් විතර අවුරුද්දක් විතර ජොබ් හොයලා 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 80000කට ලක්ෂයකට වැඩ කරපු කට්ටිය. හරි. හරියට LinkedIn එක හොයලා ලක්ෂ 5යි 5.5යි සැලරි එක. මේ මං කියා කතා කරන්නේ මේ ඉස්සරහා ඉන්න සර්ලා වගේ අවුරුදු 15ක් 20ක් එක්ස්පීරියන්ස් තියපු අය ගැන නෙමෙයි. අවුරුදු 3ක් 5ක් එක්ස්පීරියන්ස් තියපු අයට යන්න පුළුවන් දුර. ඉතින් ඒගොල්ලන්ට යන්න පුළුවන්, so you can do the same. ඔයාටත් ඒක කරන්න පුළුවන්. ඕපන් කරගන්නකො ඔයාගේ LinkedIn එක. මම ඕපන් කරමු, රයිට්. මේක නිකන් අපි වැඩේ කරන ගමන්ම කතා කරන ගමන් ඔයත් කරගෙන යන්න. ඉන්න ගමන් බලන්න පුළුවන් ද ඔයාට ඔයාගේ LinkedIn profile එකේ තියෙන ඉම්ප්‍රෙෂන්ස් ගන්න. තියෙනව නේද ඉම්ප්‍රෙෂන් කියලා ජාතියක්. අහලා තියෙනව නේද? ඕකේ පොඩ්ඩක් පල්ලෙහාට ගියාම ඔයාගේ පෙන්නනවා ඉම්ප්‍රෙෂන්ස් ගන්න. රයිට්? එතන කීයක් තියෙනවද කියලා පොඩ්ඩක් බලන්න පළවෙනි එක. දැන් මේකේ පල්ලෙහාට ගියාම පෙන්නනවා මෙතන ඔයාට ඇනලිසිස් කියලා ඔයාගේ එක ඔයාට විතරයි පෙන්නන්නේ, වෙන කාටවත් බලන්න බෑ. මෙන්න මෙතන තියෙන ඉම්ප්‍රෙෂන්ස් කියලා ගාන. මේ තියෙන 7757. මේකෙක් තමයි ඔයාගේ ප්‍රොෆයිල් එක පහුගිය දවස් හතේ කී දෙනෙකුට පෙන්නලාද තියෙනවා කියන එක තමයි ඔය නම්බර් එක තියෙන්නේ.